ස්කිල් ස්පී ඇකඩමි YouTube නාලිකාවට ඔබව නැවතත් සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ මනුෂ්‍ය ශරීරයට යන්න පුළුවන් උපරිම සීමාවල්. ඒ කියන්නේ හියුමන් බොඩි ලිමිට්ස් ගැන අපි අද කතා කරන්න යන්නේ. මං හිතන්නේ මේක ඔයාලට අලුත් දෙයක් වේවි. මේක මම ගොඩක් ලිටරචර් සර්වේ කරා, ගොඩක් තැන්වල මේක එක තැනකට අරන් තිබුණ නැහැ. ඒක නිසා මම තීරණය කරා මේ මනුෂ්‍ය ශරීරයේ තියෙන අපිට යන්න පුළුවන් සීමාවල් ටික එක තැනකට එකතු කරලා එක වීඩියෝ එකක් හදන්න. හරි, අපි වීඩියෝ එකට යමු. No drinking water. කියන්නේ වතුර බොන්න නැතුව මිනිස්සුන්ට ඉන්න පුළුවන් උපරිම දවස් ගාන දවස් තුනත් පහත් අතර. දවස් තුනත් පහත් අතරදී මිනිසාට විවිධ සංකූලතා එනවා. එතනින් පස්සේ එයාට ජීවත් වෙන්න අමාරුයි. No foods. කෑම නැතුව එයාට ජීවත් වෙන්න පුළුවන් උපරිම කාල සීමාව දවස් හතළිහත් හැත්තෑවත් අතර. Without oxygen. Oxygen නැතුව මිනිහට ජීවත් වෙන්න පුළුවන් උපරිම කාල සීමාව මිනිත්තු තුනත් පහත් අතර. නින්දක් නැතුව, no sleep. නින්දක් නැතුව ජීවත් වෙන්න පුළුවන් උපරිම කාල සීමාව දවස් එකොළහයි. දවස් එකොළහකට පස්සේ එයාගේ මයින්ඩ් එක, මයින්ඩ් අවුට් යනවා. එයාට ජීවත් වෙන්න අමාරු වෙනවා. එක්ස්ට්‍රීම් කෝල්ඩ් එක්ස්පෝෂර්, ඒ කියන්නේ ගොඩාක්ම සීතල දරා ගන්න පුළුවන් උපරිම කාල සීමාව මිනිත්තු 30යි. මැක්සිමම් හාර්ට් රේට්, මිනිහෙකුට යන්න පුළුවන් උපරිම හාර්ට් රේට් එක දෙසිය විස්සයි බීට් පර් මිනිට්. හෝල්ඩින් බ්‍රෙත්, ඒ කියන්නේ එයා මිනිසෙකුට හුස්ම අල්ලගෙන ඉන්න පුළුවන් උපරිම කාල සීමාව මිනිත්තු 24ක් දක්වා විතරයි. වෝකින් කන්ටිනියස්ලි, එක දිගට ඇවිදගෙන ඇවිදගෙන යන්න පුළුවන් උපරිම කාල සීමාව පැය 30යි. පැය 30කට පස්සේ එයා until death, එයා උපරිම ජීවත් වෙන්න පුළුවන් උපරිම කාල සීමාව එක දිගට ඇවිදලා පැය 30යි. කම්ප්ලීට් අයිසොලේෂන්, ඒ කියන්නේ එයා හුදෙකලාවම ඉන්න පුළුවන්, තමන් කළුවර කාමරයක දාලා හුදෙකලාව දවස් 7ක් හිටියොත් එයාගේ මයින්ඩ් අවුට් ගිහිල්ලා එයා මේ සිහිවිකල් වෙනවා, ඩෙත් එක සිදු වෙන්න පුළුවන්. බ්‍රේන් විතවුට් ඔක්සිජන්, ඒ කියන්නේ මොළයට ඔක්සිජන් නැතුව උපරිම ඉන්න පුළුවන් කාල සීමාව විනාඩි 4යි 6 අතර ප්‍රමාණයක්. ලොංගෙස්ට් හියුමන් ලයිෆ් ස්පෑන් එක, ඒ කියන්නේ මිනිසෙක් මේ රෙකෝඩ් වුණු උපරිම ජීවත් වුණු කාල සීමාව මේ වෙනකන් අවුරුදු එකසිය විසි දෙකක් එක් පුද්ගලයෙක් ජීවත් වුණු කාල සීමාව. එක්ස්ට්‍රීම් පේන් ටොලරන්ස්, ඒ කියන්නේ ගොඩාක්ම අමාරු වේදනාවක් දරා ගන්න පුළුවන් උපරිම ගාන කාල සීමාව මිනිත්තු කිහිපයක්. ඒක තමන්ගේ බොඩි එකේ ස්ට්‍රෙන්ත් එක මත ඩිපෙන්ඩ් වෙනවා. පැය ගණන් බෑ, මිනිත්තු කිහිපයක්, මිනිත්තු තුනක් හතරක් පහක් වෙන්න පුළුවන්. Longest pee ever recorded, අපි urination කරන උපරිම කාල සීමාව මෙතෙක් රෙකෝඩ් වෙලා තියෙන්නේ විනාඩි දෙකයි තප්පර හතළිස් දෙකයි. ඒක ගිනස් රෙකෝඩ් එකක්. හරි, දැන් මේ ඔයාලා යටින් කමෙන්ට් කරන්න ඔයාලගේ ලිමිට් මොනවද කියලා. හරි, thank you very much.